පස්වරු 3:47යි. සිටු දළදා වන්දනා විශේෂ විකල්පය සමග ඔබ රැඳී ඉන්නේ. මේ නගරයේ සිටින ඔබ විශේෂයෙන්ම දළදා වහන්සේ වන්දනාමාන මේ නගරයේ පරිසර වල සාමාන්‍ය ජනතාවත් ඊට පස්සේ මේ වන්දනාමාන කරන හැම පැත්තෙම ඉන්න කණ්ඩායමක් එක්ක මිනිස්සු ඔබත් එක්ක ආපුවම සතුටක් හොයාගන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. ඒ අතරේ තවත් පණිවිඩ කීපයක් අපිට ලැබෙනවා. මේ පණිවිඩ අතරේ තියෙනවා මාතර කඹුරුපිටිය ගසාරහා ගෝදාව ප්‍රදේශයේ ඉඳන් ආපු වීරසේකර ආච්චිගේ විමාරාහාමි මහත්මියත් ලීලාවතී සමරසේකර මහත්මියත් දෙන්න ආපු නඩෙන් අතරමං වෙලා තියෙනවා. ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට සමස්ත ලෝවැසීන් බෞද්ධ අබෞද්ධ ජනතාව මේ බව ඒ උන්වහන්සේ වහන්සේට සද්ධර්මය පිළිබඳ භාග්‍යවන්ත භාවය පුණ්‍යවන්ත භාවය නිසා තමයි ඔබ සැතපුම් දසදහස් ගානකට එපිට යෙදා මේ මනරම් පුරවරයට ජීවමාන වූ බුදුන් ලතා දුවරුන් කේ.එම්. රම්ලතා පැමිණෙන තෙක් රතුකුරුස ශාලාව ළඟ රැඳී සිටිනවා. ඒ නිසා මේ පිළිමානයේ ඉඳන් ආපු කරුණාවති මාතාව දුවරු දෙන්න හමු වෙන්න යන රතුකුරුස ශාලාව ළඟට. අම්පාරේ හයේ කණුවේ ඉඳන් ආපු රංජනී අමරවීර මහත්මිය මතර තොරණ පොලිස් අතරමං වූවන්ගේ රැඳවුම් කුටියේ ඉන්නවා. මව එතන රැඳී ඉන්නවා. කරුණාකරලා ඔබේ මව ඔබ එනකල් බලාගෙන ඉන්න රැඳවුම් කුටියේ. ඒ නිසා ඥානරත්න මහත්මයයි සුනේත්‍රා මහත්මියයි දෙන්න එනවා නම් ඔබට මේ පණිවිඩය ලබා ගන්න, ලබාගෙන අතරමං වූවන්ගේ කුටියට යන්න මකර තොරණ අභියස තිබෙනවා.